මාසකට සරිලන සූර්ය කිරි නොමිලේ දින ගන්න ග්‍රෑම් 480 4ක ඔබේ තුරුතුරුලිය අපර WhatsApp කරන්න රාජාංගනය යාය 18 ප්‍රදේශයේ කොමාරිකා වගාවක් සිදු කරන මුවාවෙන් විල්පත්තුව වනාරක්ෂිතය අනවසරයෙන් හෙලිපෙහෙලි කරන බවට ලැබුණු තොරතුරක් මත ඒ ගැන විමසා බැලීම සඳහා අද පූජ්‍ය පාහියන්ගල ආනන්ද සාගර හිමි ඇතුළු පිරිසක් කලාඔය අඩවි ආරක්ෂක කාර්යාලය වෙත පැමිණියා කෙසේ වෙතත් තම ගැටලුවට විසඳුමක් නොලැබීම හේතුවෙන් ස්වාමින් වහන්සේ ඇතුළු පිරිස කොමාරිකා වගා කළ භූමිය නිරීක්ෂණය කිරීම සඳහා පසුව පිටත්ව ගියා. එහිදී කොමාරිකා වගා භූමියට පිවිසෙන මාර්ගයේ රැඳී සිටි ගම්වාසීන් උන්වහන්සේගේ රථය අවහිර කරමින් එල්ල කළේ දැඩි විරෝධයක්. අපි බලන්නේ මේ වගේ ඇතුළු හොර ව්‍යාපාරිකයෝ ඉන්න. නෑ අපේ හොමුදුර අපිට අපේ ගාන කාලා අපිටම බොරු කියනවා. නෑ 18 මිනිස්සු පොඩක් දුප්පින්න මිනිස්සු ටිකක් ඉන්නේ. එහිදී ගම්වාසීන් ගෙන්නම පිරිසට පහර දීමක් සිදු වූ අතර ස්වාමින් වහන්සේ සමග මාධ්‍ය වේදීන් ගමන්ගත් මෝටර රථයකටද පහර දීමක් සිදුව තිබෙනවා. පුතුමාලගේ මේ මොකද්ද ගෝමාරිකා වගාව සම්බන්ධ බොහොම මාධ්‍යයක් තියෙන අපේ කිසි විරෝධයක් නැහැ. හැබැයි අර වැවක් හදන්න කැපු තැන විල්පත්තු පේරණ කලාපය. ඒ කාර්යාලය තියෙන්නේ පේරණ කලාපේ. අපි මේ පේරණ කලාපයේ පිළිබඳව තොරතුරු ඉදිරිපත් කරා විල්පත්තු කාර්යාලය. දැන් Facebook වල යනවා මේ වන මේක සුද්ධ කරනවා කියලා. වනාන්තරය අපි පේරණ කරා. ඒක කොහෙද තියෙන්නේ කියලා. ඊට පස්සේ ළමයි කිව්වා මෙන්න මෙතන මේ පාරේ කියලා. ඒ දෙක බලන්නයි ආවේ. අපේ හාමුදුරුවෝ ඊයේ කියනවා කර 10 ගණක් විල්පත්තු කපලන. ඇත්තටම කපලාද අපේ හාමුදුරුවනේ? වනාන්තරය ඇතුළේ කපන්නේ නැහැ. පේරණ කලාපේ මේ වැව සම්බන්ධ පස්සේ තමයි ස්වාමින් වහන්සේ ගම්වාසීන් සමග සාකච්ඡාවක නිරත වීමෙන් අනතුරුව එම ස්ථානයෙන් පිටත්ව ගිය අතර සිද්ධිය පිළිබඳ වැඩිදුර විමර්ශන රාජාංගනයේ පොලිසිය විසින් සිදු කරනු ලබනවා. දන්නාතරමින් මේ වනජීවීයකට අයිති මේ විල්පත්තු වල ඇති කිසිම බිංගංගලකවත් මේ ව්‍යාපෘති කරන්නේ නැහැ. පරීක්ෂා කළා මල්ලඟ මේගොල්ලෝ මේ ගොයියන්ගේ බලපත්‍ර තියෙනවා මල්ලඟ. රජයෙන් දීපු ප්‍රාසිලිකම් වරයා විසින් දීපු බලපත්‍ර සි ඉඩම් වල තමයි දැන්ට වග කරන්නේ යන්නේ. අද දෙරණ YouTube නාලිකාව YouTube අද දෙරණ දැන්ම subscribe කරන්න.